තක්ගෙඩි පුකවල් වලට නැගලා පුක් ගෙඩි කලන මම තමයි මහා පල්ලෙට. අප්පට. මං හිතුවේ බං මම කීවේ උඹට. කවුද ඉතින් ඔහොම කරන්නේ? උඹ දන්නවනේ සමහර දේවල් වතුරේ තියෙනවා පා වෙන ගමන් කහ පාට නිකන් ජලජ ජීවියෙන් නොවන දේවල් කහ පාට පා වෙන දේවල් තියෙනවා. මොනවද? ශ්‍රී ලංකාවේ මුවන්දිර මලව්වට ආවා අපි. යකෝ නිකන් මේ නිකන් ගියා ගියා. මංගලාවක් වගේ බං. මොකද මේ කරන්න තියෙන්නේ? ඈ අත දොරක් තියෙනවා. ඇරෙන්නේ. ඇයි බං මං අරලා බලන්න.